ඔන්න හරය අසමාන VG භාග දෙකක් තියෙනවා, ටක් ගාලා සුළු කරමුද? එහෙනම් මෙන්න හරය බැලූ බැල්මටම අසමානයි. එහෙනම් ඔයා දන්නවා භාග සුළු කරන්න නම්, එකතු කරන්න අඩු කරන්න නම් අනිවාර්යයෙන්ම හරය සමාන කරන් ඉන්න ඕනේ. එහෙනම් ඔයාට පේනවා මෙතන 2x තියෙන එක්කෙනා මෙයාගේ 2x කරගත්තා නම් වැඩේ ගොඩ. එහෙනම් ඔයාට කරන්න තියෙන චූටි වැඩයි. මෙතන 2x නේ. මේ x 2x බවට පත් කර ගන්න නම් කීයෙන්ද ගුණ කරන්න ඕනේ? දෙකෙන් ගුණ කරා නම් හරි. එතකොට අපි මෙන්න මේ x වලින් 4 කියන එක්කෙනා බය නැතුව කීයෙන්ද ගුණ කරගන්න ඕනේ? දෙකෙන්. මතක තියාගන්න යට විතරක් ගුණ කරලා හරියන්නේ නෑ. කරනවා නම් උඩටයි යටටයි දෙකටම දෙකෙන් ගුණ කරන්න ඕනේ. එහෙනම් ඔන්න යටත් ගුණ කරා උඩත් ගුණ කරා දෙකේ x වලින් ගුණ වුණාම 2x හැදෙනවා. දෙක හතරෙන් ගුණ වුණාම 8 හැදෙනවා. දැන් ඔන්න ඔයාට ඕන වැඩේ වෙලා තියෙන්නේ. මේ බලන්න මෙයත් 2x මෙයත් 2x. අන්න හරේ සමානයි. ලස්සනට තියෙන්නේ අඩු කරගන්න. එහෙනම් ලස්සනට අඩු කරගන්න මේ 2x වලින් 8 අඩු කරනවා 2x වලින් 1. එහෙනම් ඔන්න හරේ සමානයි. දැන් ඔන්න 2x ඒ විදිහටම තියෙනවා. 8න් එකක් අඩු වුණාම 7යි කියලා ලස්සනට උත්තරේ එනවා.